ශ්‍රී ලංකා ජිම්නාස්ටික් සංගමය සංවිධානය කළ ජාතික කනිෂ්ඨ ජිම්නාස්ටික් ශූරතාවලිය නිමා වුණා. එය පැවැත්වුණේ කොළඹ ටොරින්ටන් ගෘහස්ථ ක්‍රීඩාංගණයේදී. ක්‍රීඩක ක්‍රීඩිකාවන් 700කට වැඩි පිරිසක් තරගාවලියට එක්ව සිටියා. වයස අවුරුදු 8, 10, 12, 14, 16 යන වයස් කාණ්ඩ යටතේ තරග පැවැත්වුණා. පුරා දින 4ක් පැවති තරගාවලියේ සමස්ත බාලක ශූරතාවය රාජකීය ක්‍රීඩා සමාජය දිනාගත්තා. අනුශූරයන් වූයේ ගාල්ල දිස්ත්‍රික් ජිම්නාස්ටික් සංගමයයි. සමස්ත බාලිකා ශූරතාවය කුකුමියා ක්‍රීඩා සමාජය දිනාගත් අතර ගාල්ල දිස්ත්‍රික් ජිම්නාස්ටික් සංගමය අනුශූරතාවය හිමි කරගත්තා. ඔබේ නිෂ්පාදන ක්‍රීඩා ක්ෂේත්‍රයට අදාළද? එසේනම් ඉහළ ප්‍රතිචාර සඳහා ලංකාවේ අංක එකේ ක්‍රීඩා නාලිකාවේ ඔබේ දැන්වීමත් ප්‍රචාරය කරගන්න. දැන්ම අප අමතන්න. 078 267 73 77..